ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SL සපා YouTube channel එකෙන් ගේන තවත් වීඩියෝ එකකට මම නම් මේ unboxing කරන පළවෙනි වීඩියෝ එක. හරි මේ වීඩියෝ එකකින් අරන් එන්නේ ඔයාලා YouTube ශේෂ්ත්‍රයට අලුතින් එන්න හිතන් ඉන්න පුද්ගලෙක් නම් සහ මේ වෙනකොට ඔයාලා පොඩියට හරි YouTube channel එකක් පටන් අරන් ඉන්න කෙනෙක්ට තමයි මේ වීඩියෝ එක අරගෙන ඉන්නේ. මොකද ඔයාලා දන්නවා YouTube ශේත්‍රයේ ගොඩක් ඉක්මනට තැනක් සහ ඉස්සරහට යන්න අවශ්‍යම දෙයක් තමයි ඔයාලා කරන ඕනෑම content එකක production value එක. ඒ කියන්නේ quality එක. ඒ කියන්නේ වීඩියෝ සහ ඔඩියෝ කියන මාර්ගය. ඉතින් මේකෙදි වීඩියෝ සහ ඔඩියෝ අනිවාර්යයෙන්ම මුල් තැන දෙන්න සිද්ධ වෙනවා. ඉතින් මේ වෙනකොටත් ඒ වලට price range වලට මයික්‍රොෆෝන් තියෙනවා. ඔයාලත් දන්නවා ඒක. නමුත් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඒ වගේ ලොකු price range එක නැතුව සාමාන්‍ය budget price range එකකට ගිහින් හොඳ audio quality එකක් ගන්න පුළුවන් මයික්‍රොෆෝන් එකක් ගැන කතා කරන්නේ. මේ තියෙන්නේ BOYA BY-M1 කියන budget price range එකේ තියෙන සාමාන්‍යයෙන් රුපියල් 10000කට අඩු වෙන සාමාන්‍යයෙන් මම මේක ගත්තේ රුපියල් 1950ක් වගේ මුදලකට. මේකේ මම ලින්ක් එක පහලින් දාලා තියන්නම්. මම නම් ගත්තේ ido.lk කියන වෙබ්සයිට් එකකින්. මට අවශ්‍ය වුණේ මේකේ ඔරිජිනල්ම BOYA mic එක ගෙන්න ගන්න. මට පුළුවන් වුණා ඇත්තටම මේකේ ඔරිජිනල් එක ගෙන්න ගන්න. මේක 1 years warranty අපිට ගන්න පුළුවන්. අපි එහෙනම් බලමු box එකේ කොහොමද මේක තියෙන්නේ කියලා. අපි මේකේ ලින්ම තියෙනවා BOYA කියන brand එකේ name එක. lavalier microphone කියන එක යටින් තියෙනවා. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ මෙන්න මේක තමයි මෙන්න මේ වගේ ස්ටිකර් එකක් එන්නේ. මෙයාලගේ QR එකකට ඔයාලා ස්කෑන් කරලා බලා ගන්න පුළුවන් මේක ඔරිජිනල්ද නැද්ද fake එකක්ද කියලා. මේ ස්ටිකර් එකෙන් තමයි අපිට බලා ගන්න පුළුවන් ඔයාලට පෙන්නන්න. ස්ටිකර් එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඔරිජිනල්ද නැද්ද කියලා. හරි. මේකේ සඳහන් වෙනවා BY-M1 කියන මොඩල් එක. ඊට අමතරව අපිට මේක පිටිපස්ස බලා ගන්න පුළුවන්. මේකේ තවත් විස්තර ටිකක් මේකේ තියෙනවා. මේකේ පුළුවන් ස්මාර්ට්ෆෝන් එකකට සහ DSLR කැමරා එකකට හෝ ඔයාලට එකකට හෝ PC එකට මේක කනෙක්ට් කරන්න. ඉතින් මේක අපි මේක unbox කරලාම බලමු. unbox කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේකේ paper works ටිකක්. මේකේ මම දැකලා තියෙන වීඩියෝ එකක් තියෙනවා. මේකේ fake එකේ තියෙනවා. මේක සාමාන්‍යයෙන් normal කඩදාසි වලින් තියෙන වගේ එක නම් තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් ඔරිජිනල් එක බලා ගන්න පුළුවන් අපිට paper works වල සාමාන්‍යයෙන් අර දිරිසෙන ගතිය වැඩි. සාමාන්‍යයෙන් ඔරිජිනල් වගේ පේන මේවලට මේකේ idea එකක් ගන්න පුළුවන්. මේක පාවිච්චි කරන්න කොහොමද පොඩ්ඩක් බලා ගන්න පුළුවන් ඔයාලට. මේක paper works එක අපිට කියන්න. ඊට අමතරව මේකේ තියෙනවා ඔයාලගේ warranty card එක 1 years. මේක ඔයාගේ ඔරිජිනල් එකට එන එක. ඉතින් ඔයාලට ගන්න තැනින් ඔයාලට 1 years warranty එකක් ඔයාලට මේක දුන්න ගමන් මොන හරි ප්‍රශ්නයක් ආවොත් ඔයාලට පුළුවන් යාලත් ඒක කතා කරලා ගන්න. හරි. මමත් ගොඩක් ආසම දෙයක් තමයි මෙන්න මේක BOYAලගේ මෙන්න BOYAගේ මෙයාලගේ බෑග් එක. ඒක ලෙදර් වලින් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒක සාමාන්‍යයෙන් අපිට කොහේ හරි ගෙනියනවා නම් මේක බෑග් එකේ දාගෙන යන්න පුළුවන්. හොඳ සාමාන්‍යයෙන් වතුර වලට වරුත් දෙන විදිහට හදලා දෙන තියෙනවා. මෙයාලගේ බලා ගන්න පුළුවන් BOYA brand එකේ එන
මේකත් මම පැත්තකින් තියන්න. අපි බලමු මෙතන මොනවද වෙන්නේ කියලා. බලා ගන්න පුළුවන් මේක මයික් එකට හම්බෙන වින්සිල් එක කියන එක. බලා ගන්න පුළුවන් මේක. ඊට අමතරව මයික් එක රඳවා ගැනීම සඳහා අවශ්‍ය වෙන අයිටම් එකක් තියෙනවා. ඔයාලට මේ කියන්නේ අපිට ඇම්ප් එකකට කනෙක්ට් කරන්න උනත් පුළුවන්. එයාලගේ මේ කියන මේ විදිහට සම්බන්ධ කරලා අපිට ඇම්ප් එකකට උනත් මේක සම්බන්ධ කිරීමේ හැකියාව තියෙනවා මේ ඉක්මනට එයාලා දීලා තියෙනවා. ඊට අමතරව මේකට අපිට බැටරි එකක් හම්බ වෙනවා. ඒක ගොඩක් වැදගත් එකක් ඒක. මේ බැටරි මම හිතන්නේ මේ කේබල් එකේ දෙකත් එක්ක සාමාන්‍යයෙන් අපි DSLR කැමරා එකට යූස් කරනකොට වගේ සාමාන්‍යයෙන් ගොඩක් දුරින් වීඩියෝ කරන්න වුණත් අපිට පුළුවන් මේ බැටරි එක පාවිච්චි කරලා මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද කරන්නේ කියලා. හරි. මෙන්න මේක තමයි BOYA by-M1 මයික් එක. අපිට පැහැදිලිවම පේනවා සාමාන්‍යයෙන් මේකේ මේක බැලුවොත් එහෙම මීටර මෙයාලා කියන විදිහට මයික්‍රොෆෝන් එක සාමාන්‍යයෙන් බර මයික්‍රොෆෝන් එකේ බර ග්‍රෑම් 2.5ක් කියලා කියනවා. පවර් මොඩියුල් එක ග්‍රෑම් 18යි. ඊට පස්සේ මේකේ කේබල් එකේ දිග මෙයාලා සඳහන් කරන විදිහට මීටර් 6ක් දිග කේබල් එකක්. ඇත්තටම මේක ඒ මීටර් 6ක් සාමාන්‍යයෙන් මම නම් මයික්‍රොෆෝන් එක ඇත්තටම මේ වගේ බජට් ප්‍රයිස් එකක නම් මම දැකලා නැහැ. ඒක ඔයාලට ගොඩක් හොඳ දෙයක් කියලා මම හිතනවා. හරි. මේක ඇත්තටම ඔයාලට පේනවා මේ කේබල් එකේ දිග සාමාන්‍යයෙන් ඔයාලට ගොඩක් ට්‍රැවල් කරන කෙනෙක්ට උනත් සාමාන්‍යයෙන් ගොඩක් දුර ඉඳන් වීඩියෝ කරන කෙනෙක්ට උනත් මේක පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. මයික් එක ළඟින් තියෙන ඒ ටික අපි මේ මෙතන ඉඳන් ගත්තොත් එහෙනම් මේ වයර් එක තියෙන්නේ අපිට ෆෝන් එකකට හෝ ස්මාර්ට් ෆෝන් එකකට හෝ DSLR කැම එකට යන දිග තමයි මේ තියෙන්නේ මෙතන ඉඳන්. අමතරව අපි පාවිච්චි කරන මයික් එකට මෙතන ඉඳන් තියෙනවා සාමාන්‍යයෙන් අපිට ඒක සාමාන්‍යයෙන් තියෙනවා මීටර දෙකක්. මේ ඔක්කොම මේ කේබල් එකම දිග මීටර 6ක් කියලා තමයි. ඒක අපි බලමු මේකට සම්බන්ධ කරලා. අපි බලමු ඊට පස්සේ මේ විදිහට කරවලා අපිට මේ බැටරිය සම්බන්ධ කිරීමේ හැකියාව තියෙනවා. මේක සඳහන් කරන විදිහට මේ බැටරිය එකේ බලමු අපි මේ පැත්ත ධන ලෙසත් මේ පැත්ත ඍණ ලෙසත් තමයි මේක සඳහන් වෙන්නේ. අපි බලමු මේකේ සඳහන් කරලා තියෙනවා මේකේ උඩ පැත්ත ධන. ඒ කියන්නේ බැටරියේ ධන පැත්ත මේ උඩට ඉඳන් ඍණ පැත්ත මෙහෙම අපි මේක සම්බන්ධ කරගන්න. එහෙනම් ඔයාලා බැටරිය සම්බන්ධ කරගෙන ඊට පස්සේ ඔයාලට පේනවා මේකේ ඔයාලා මේකේ ස්මාර්ට් ෆෝන් එකකින් ඔයාලා මේකේ ඔඩියෝ කරනවා නම් ඔයාලට මේකේ බටන් එක බලා ගන්න පුළුවන්. ඒකේ ඔයාලා DSLR කැමරා එක යූස් කරනවා නම් මෙන්න මේකේ කැමරා කියන එකට දාලා ඔයාලා මේකේ රෙකෝඩ් කරන්න ඕන. නැත්නම් ඔයාලා ස්මාර්ට් ෆෝන් එකක් පාවිච්චි කරන කෙනෙක් නම් මේකේ ස්මාර්ට් ෆෝන් කියන එකට අපි
පස්සේ අමතරව බලමු. හරි මම මේ කතා කරන්නේ normally phone එකෙන් මම බලමු මම මේක කනෙක්ට් කරලා මම ඔයාලට කතා කරන්නම් කොහොමද බලමු අපි audio quality එක මොන වගේද කියලා. හරි ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මම කතා කරන්නේ BOYA එකේ BY-M1 කියන මයික් එකෙන් තමයි මම කතා කරන්නේ. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් ඉස්සෙල්ලා මම කතා කරේ ෆෝන් එකේ normal මුකුත් නැතුව මයික්‍රොෆෝන් එකක් නොමැතිව කතා කරේ. ඔයාලට බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් මේ මයික් එකෙන් කොහොමද ඔයාලගේ voice එක කොහොමද ඇහෙන්නේ කියලා. මට ඇත්තටම මේකෙන් බලා ගන්න පුළුවන් ඇත්තටම ගොඩක් අඩු මුදලකට සම්පූර්ණ පැකේජ් එකක් මට ලැබුණා. ඊට අමතරව ගත්තොත් එහෙම මේකේ audio quality එක ඇත්තටම හොඳයි කියලා මට හිතෙනවා. ඇත්තටම මට මේ වෙනකොටත් මම normal mic එක තමයි පාවිච්චි කරේ. ඒකෙන් නම් ගොඩක් මේකේ ඇත්තටම background noise එහෙම ගොඩක්ම ඇහෙන්නේ නැහැ. මේකේ ගොඩක්ම තමන් කතා කරන voice එක එන්ටර් කරලා තමයි මෙයාලා ඒක හදලා තියෙන්නේ. ගොඩක්ම සාමාන්‍ය මේ වගේ බජට් ප්‍රයිස් එකකින අපිට යූස් කරන්න පුළුවන් YouTubers වල ගොඩක්ම මේක වැදගත් වෙනවා. අනිත් සාමාන්‍යයෙන් normal mic එකකුත් සාමාන්‍යයෙන් වෙනවා සාමාන්‍යයෙන් 18000 25000 වෙනවා. ඒ වුණාට මේ mic එක ඔයාලට ගන්න පුළුවන් 5950කට වගේ අඩු මුදලකට ගන්න පුළුවන්. මේකේ මම ඔයාලට link එක පහලින් දාලා තියෙන description එකේ මේක 1 year warranty සමග ඔයාලට බලා ගන්න පුළුවන්. හරි මම ඔයාලට තව දෙයක් කියන්න ඕන. මේකේ ඔරිජිනල් එක සාමාන්‍යයෙන් අපිට බලා ගන්න පුළුවන් එකම තව ක්‍රමයක් තමයි මෙන්න මේ BOYA එකේ මෙන්න මේ එයාලගේ බ්‍රෑන්ඩ් එකත් එක්ක එන QR එකකුත් එක්ක එන මෙන්න මේක සාමාන්‍යයෙන් ගොඩක්ම එන්නේ BOYA ඔරිජිනල් එකට තමයි මේක එන්නේ. මම වෙන වීඩියෝස් වල දැක්කේ නැහැ මේ වගේ ලෝගෝ එකක් තියෙන කාඩ් එකක්. ඊට අමතරව මම මෙතන ඔයාලගේ BOYA ස්ටිකර් එකක් තියෙනවා අනිවාර්යෙන්ම මේ ඔරිජිනල් එකට එන එක. මරත් මෙන්න මේකෙන් ගොඩක් තියෙනවා BOYA mic එකේ ෆේක් ඒවා තියෙනවා. ඒවා ගොඩක් දුරට මිලදී ගන්න හදන්න එපා. ඒ වගේම ඔයාලට ගන්න audio quality එක ගන්න බැරි වෙනවා ඔයාලා හිතන විදියට. බජට් ප්‍රයිස් එකේ එන හොඳ mic එකක් විදියට අපිට ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක ගෙනාවේ BOYA BY-M1 කියන mic එක ගැන. ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් YouTube කරන්න channel එකක් කරන් යන්න හිතන කෙනෙක් සහ ඉදිරියට කරගෙන යන්න හිතන කෙනෙක්ට මෙන්න මේ BOYA BY-M1 කියන මයික්‍රොෆෝන් එක ඉතා වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් අද වීඩියෝ එක සාමාන්‍යයෙන් ඔයාලට වැදගත් කියලා හිතනවා නම් මාව subscribe කරලා like එකක් දාලා comment එකක් දාලා bell icon එක click කරලා මාව follow කරන්න. මේ වගේ unboxing වීඩියෝ සහ වෙනත් වැදගත් වීඩියෝ වලට ගේන බලාපොරොත්තු වෙමින් අදට මම සමු ගන්නවා. එහෙනම් ඔයාලට සුබ දවසක්.